සියලු දෙනාටම ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ newtech YouTube channel එකට. ඉතින් මම අද කතා කරන්න ආවේ මම ස්ටේටස් එකකුත් දැම්මා මේ වගේම free post එකකුත් දැම්මා. කොහොමද රුපියල් 18කට කැමති item එකක් buy කරන්න කියලා. ඒ කියන්නේ රුපියල් 18ක් කියේ ඩොලර් 0.1කට buy කරන විදිය තමයි මම අද කියා දෙන්න ආවේ. ඉතින් තව දෙයක් කියන්න ඕනේ මේක ගන්න පුළුවන් අලුත් යූසර් කෙනෙක්ට විතරයි. ඒ කියන්නේ අලුතෙන් රෙජිස්ටර් වෙච්ච කෙනෙක්ට විතරයි මේ වාසිය ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා ගාව ඩෙබිට් කාඩ් දෙකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් තව ඊමේල් එකක් අදලා ඒකට අලුත් කාඩ් එක ඇඩ් කරලා ඔයාලට මේ වාසිය ලබා ගන්න. ඉතින් අපි කතා නැතුව යමු වැඩේට. තව දෙයක් කියන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයාලා ඇප් එකක් ඩවුන්ලෝඩ් කරන්න ඕනේ. ඒ කියන්නේ Aliexpress ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මුලින්ම ඔයාලා Play Store ගන්න Play Store ගිහලා Aliexpress කියලා සර්ච් කරන්න. Aliexpress කියලා සර්ච් කරාට පස්සේ ඔයාට මෙන්න පළවෙනි ඇප් එක ඔයාලා ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඉතින් මම දැනටත් මේ ඇප් එක ඉන්ස්ටෝල් කරන් තියෙන්නේ. ඉතින් මේක මෙගාබයිට් 8ක ප්‍රමාණයක් තමයි ගන්න. ඔයාලට ඉතින් ඉන්ස්ටෝල් කරලා පෙන්නේ. ඔයාලා ඒක ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ ඔයාලා ඇප් එක ඔයාලගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයාලා ගිහලා ඇප් එක ඕපන් කරගන්න ඕනේ. ඉතින් මම මේ ඇප් එක දැන් ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තට පස්සේ ඔයාලට පේන්න තියෙන්නේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් මෙතනදී එකපාරක් බැක් වෙන්න. හරි. ඊට පස්සේ ඔයා මෙතන accounts කියන තැනට යන්න ඕනේ. accounts කියන තැනට ගිහිල්ලා ඔයාට මෙතන බලා ගන්න කියාවක් තියෙනවා sign in කියලා. ඔයා මේ sign in කියන කොබන්න sign in කියන කොබලා ඔයා මීට කලින් register වෙච්ච නැති email එකක් තමයි දාන්න ඕනේ. ඉතින් මෙතනින් ඔයා register කියලා පෙන්නයි. මෙතනින් sign in කියලා පෙන්නයි. ඒ කියන්නේ දැන් තමයි Aliexpress user කෙනෙක්ට sign in කියන කොබන්න. මෙතනින් Google account එකෙන් email එකෙන් log වෙන්න විදිය පෙන්නයි. මෙතනින් Facebook එකෙන් log වෙන්න විදිය පෙන්නයි. මෙතනින් Twitter account එකේ log වෙන්න විදිය වගේම මෙතන VK වලින් log වෙන්න විදියත් පෙන්නයි. තව තියෙනවා. ඉතින් ඔයාලට මේවා කැමති එකකින් log වෙන්න කියාවක් තියෙනවා. මම Google account එකෙන් log වෙන්නම්. ඒ නිසා මම Google account එක තෝරනවා. ඊට පස්සේ ඔයාලට වාගේ දැනට තියෙන email ටික පෙන්නයි. එක email එකක් හරි email ඔක්කොම ටික ඔයාලට පෙන්නයි. ඔයා එතනින් දැනටම රෙජිස්ටර් වෙච්ච නැති email එක තෝරන්න. ඉතින් මම රෙජිස්ටර් වෙච්ච නැති email එක මම දැන් තෝරන්න. හරි. දැන් ඔයාලට පේනවා ඇති මෙතනින් මම log වුණා මගේ email එකට. ඊට පස්සේ ඔයාලට මෙතනින් පේනවා ඇති verify now කියලා. ඒ කියන්නේ ඔයාලට පුළුවන් මේ verify now කියන එක බලලා ගියාට පස්සේ ඔයාගේ email එකට පොඩි message එකක් එන Aliexpress එකෙන් ඊට පස්සේ ඔයා ඒක activate කරුවාට පස්සේ මේක verify වෙනවා. ඉතින් ඒක ඔයාලා කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න කියාවක් තියෙනවා මේ accounts යටතේ accounts යටතේ ඔයාලට බලා ගන්න කියාවක් තියෙනවා new user gift කියලා එකක්. ඉතින් ඔයාලට මෙතනින් ගන්න පුළුවන්. ඒ වගේම home වලට ගිහිල්ලත් ඔයාලට මේ home වලට ගිහිල්ලත් ඔයාලට මෙතනින් බලා ගන්න කියාවක් තියෙනවා new user gift කියලා. ඉතින් මේ coin මොනවාක්වත් යන්නේ එකම තැනට. ඉතින් මම මේක උඩවන්නම් new user gift කියනකොට ඊට පස්සේ ඔයාලට බලා ගන්න කියාවක් තියෙනවා $0.01ක තියෙන gift. ඒ වගේම US 2ක ඒ කියන්නේ $2 කූපන් එකක්. ඒ කියන්නේ මෙතනින් අදහස් වෙන්නේ ඔයා හිතනවා මොකක් item එකක් තෝරගන්න $10ක එකක්. එතකොට මෙතනදී මේ $2 කූපන් එකෙන් අඩු වෙලා $8ක් තමයි ඔයාලට ගෙවන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම exclusive price කියන්නේ ඔයාලට සාමාන්‍ය තිර price වලට වඩා ගොඩක් price එක අඩු වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේක තමයි තෝරගන්න ඕනේ $0.01 කියන එක. ඒ කියන්නේ රුපියල් 18ක ප්‍රමාණයක් තමයි මේ 0.01ක් කියන්නේ. හරි. ඊට පස්සේ ඔයාලට මෙතනින් items ගොඩක් පෙන්නනවා. ඒ කියන්නේ මෙතන items ඔක්කොම වගේ 0.01ක්. ඒ කියන්නේ රුපියල් 18ක ප්‍රමාණයක් තමයි වෙන්නේ. ඉතින් ඔයාලට මෙතන කැමති එකක් තෝරගන්න කියාවක් තියෙනවා. ඕනම එකක් තෝරගන්න පුළුවන්. ගොඩක් වටින බඩුත් තියෙනවා. මේක බලමු. මේකේ ඔයාලා හැමතිස්සෙම තෝරගද්දි shipping cost එක නැති එකක් තෝරගන්න. දැන් මෙතන අපිට මේක තෝරගන්න බෑ. මේකේ shipping cost එක 2.77ක් වෙනවා. එතකොට අපි මේ item එක 0.01ක් වුණාට අපිට මේ shipping cost එක ගෙවන්න වෙනවා. සමහරක් item තියෙනවා shipping free කියලා දාලා තියෙනවා. ඉතින් ඒ වගේ එකක් තමයි ඔයාලා තෝරගන්න ඕනේ. ඉන්නම එකක් තෝරගන්න. මම ඉතින් මේ item එක තෝරගන්නම්. මේ item එකේ ඔයාලට බලා ගන්න කියාවක් තියෙනවා free shipping කියලා. ඉතින් මේ වගේ item එකක් කැමතිසම තෝරගන්න පෙළඹෙන්න විනාඩියකින් හරි. ඉතින් ඔයාලා හැමතිස්සෙම මේ වගේ item එකක් තෝරගන්න පෙළඹෙන්න. මොකද එතකොට shipping cost එක නෑ. ඒ වගේම මේකේ price එක වෙන්නේ 0.01ක්. ඒ කියන්නේ රුපියල් 18ක ප්‍රමාණයක් තමයි. ඊට පස්සේ මම මෙතන buy now කියන එක ඔබන්න පුළුවන්. නැත්නම් add to cart කියන එක ඔබන්න පුළුවන්. buy now එකකින් කියන්නේ ඔයාලට මේ දැම්මක මෙලදී ගන්න ඕන නම් buy now කියන එක ඔබන්න. නැත්නම් ඔයාලට තව ඒ කියන්නේ ඔයාලා කැමති බඩු ටික තෝරගෙන ඔයාලට එතනින්
හොඳම අයිටම් එක තෝරගන්න ඕන නම් ඔයා මේ add to cart කියන එක තෝරන්න. මම add to cart කියන එක තෝරන්න. ඊට පස්සේ මට මෙතනින් select කරන්න වෙනවා මුලින්ම color එක. ඒ කියන්නේ මොන වගේ බල්බ් එකද මට ඕනේ කියලා මම මේක තෝරන්නම්. ඊට පස්සේ මට pieces කීයක් ඕනද කියලා අහනවා මෙතන. මම 1 pieces දෙන්නම්. ඊට පස්සේ continue දෙන්න. එතකොට ඔයාට මේ බල්බ් එක cart එකට යන බලාගන්න කියාවක් තියෙනවා. මම තව item එකක් උඩ කරන්නම්. අතර ඊට පස්සේ මම තව මේ item එකක් තෝරගන්නවා. මේ item එකේ ඉතින් ඔයාලා මෙතන මේක ෆ්‍රී shipping එක බලාගන්න කියාවක් තියෙනවා. මම මේ item එකත් add to cart කියන එකට දාගන්නවා. මොකද ඊට පස්සේ අපිට color එකක් තෝරන්න කියනවා. මම මේ color එක තෝරගන්නම්. මේ color එක තෝරලා quantity එකයි හරි ඊට පස්සේ continue දෙන්නම්. ඊට පස්සේ අපිට දැන් මෙතනින් items දෙක තුනක් අපි දැන් තෝරගත්තා. ඊට පස්සේ ඔයාලා cart එකට යන්න. ඉතින් cart එකට යන්න ඔයාලා මේක උඩ click කරන්න. cart එකට ගියාට පස්සේ ඔයාලට බලාගන්න කියාවක් තියෙනවා. ඔයාලා දැන්ට mark කරගත්තු USB cables, ඒ වගේම light, bluetooth, receiver transfer එකක්, ඒ වගේම light එකක්. ඉතින් මේ වගේ ඔයාලට දාගත්තු කාට් එකට දාගත්තු බලාගන්න කියාවක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන එකම එක බඩුවක් ඔයාලට රුපියල් 18කට ඕඩර් ගන්න පුළුවන්. ඉතින් මම මෙතන මේ කේබල් එක මම තෝරගන්නවා. ඉතින් මේ කේබල් එක ඇත්ත ප්‍රයිස් වල බලාගන්න කියාවක් තියෙනවා මෙතන $4.70යි 2.70 කියලා. ඉතින් මේක අපිට දෙන්නේ රුපියල් 18කට. ඊට පස්සේ මේක උඩ මාක් කරන්න වට අවශ්‍ය item එකට මාක් කරලා check out කියන එක ඔබන්න. check out එවුවට පස්සේ ඔයාට මෙතනින් බලාගන්න කියාවක් තියෙනවා මේ order එක කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ ඔයාලට මෙතනින් add new address select payment method කියලා වැටලා ඇති. ඔයාලා තාම card add කරලා නැත්නම් card එක මෙතනට add කරන්න, address එක මෙතනට add කරගන්න. ඉතින් address එක fill කරගන්න ඉතින් මම පැහැදිලි කරන්න ඕනේ නැහැ කියලා හිතනවා. මෙතනට පැහැදිලි කරන්න මම කොහොමවත් මෙතනින් ඔයාලගේ නම දාන්න. මෙතනින් දාලා නම අතර දාලා ඔයාලගේ ෆෝන් නම්බරේ බිඳුව නැතුව දාන්න. ඊට පස්සේ ඔයාලගේ address එක මෙතන fill කරන්න. ඔයාලගේ රට fill කරන්න. ඊට පස්සේ ඔයාලගේ city එක දාගන්න. ඊට පස්සේ area එක zip code එක බලාගන්න පුළුවන්. Google එකේ ඔයා ඉන්න ගමත් type කරලා ඒ කියන්නේ ඔයාලට නිකම්බු zip code කියලා ගැහුවට පස්සේ ඔයාලට බලාගන්න කියාවක් තියෙනවා. ඔයාගේ නගරයට අදාළ postal code එක. එයා save කියන බටන් උඩ click කරන්න. ඊට payment එක add කරනවා දන්න නැති. ඊට පස්සේ ඔයාලා මෙතන place order කියන එක ඔබන්න විතරයි ඔයාලට තියෙන්නේ. තව දෙයක් කියන්නේ මේකට PayPal support කරනවා. ඊට පස්සේ ඔයාලා මෙතනින් ඒ කියන්නේ එක item එකකට තමයි සමහරක් support කරන්නේ. මොකද seller ගැටියට තමයි support කරන්න දිග තියෙන්නේ වෙන්නේ. ඔක්කොට හැබැයි කාඩ් එක ගන්න support. ඊට පස්සේ place order ගෙවට පස්සේ ඔයාලා රුපියල් 18කට අවශ්‍ය ඕනම එක item එකක් තෝරගන්න කියාවක් තියෙනවා. ඉතින් මම හිතනවා මේකෙන් ඔයාලා ලොකු දෙයක් ගන්න නැති කියලා. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් ආවෙමු. ඔයාලා තාමත් මගේ newtech YouTube channel subscribe කරලා නැත්නම් දැම්ම channel subscribe කරලා bell icon එක ඔබන්න කියලා ආරාධනා කරනවා.